ආදරයෙන් පිළිගන්නවා අදත් අලුත් කතා YouTube channel එකට. අද කතා කරන්න යන්නේ ඔයාලා දන්නවා ඇති amazon.com කියන්නේ මොකක්ද කියලා. ඉතින් amazon.com කියන්නේ මේ වෙන විට ලෝකයේ තියෙනම විශාලතම online marketplace එක. එහෙම නැත්නම් online store එක. ඉතින් අද කතා කරමු මේ Amazon ආයතනය කියන්නේ මොකක්ද? ඒ වගේම Amazon ආයතනයෙන් පාරිභෝගිකයන් ලබා දෙන සේවාවන් මොනවද? ඒ සේවාවන් ලබා දෙන්නේ කොහොමද කියලා. Amazon ආයතනය ආරම්භ වන්නේ 1994 දී වොෂින්ටන් වල. ඉතින් මේ ආයතනය ආරම්භ කරන්නේ මෙයාලා කුඩා පරිමාණ වශයෙන් මෙයාලා මේ Amazon වෙබ්සයිට් එක හදලා මේකේ මුලින්ම සෙල් කරන්නේ පොත්. මෙයාලා මේ වෙබ්සයිට් එක හදලා මාස 2ක් ඇතුළත මේ පොත් අලෙවි කරනවා ලෝකේ රටවල් 45කට. ඒ වගේම මේ පොත් අලෙවි කරලා මාස 2ක් ඇතුළත ඇමරිකන් ඩොලර් 80000ක් මේ පොත් වලින් උපය ගන්නවා. ඉතින් මේ කුඩාවට පටන් ගත්ත Amazon ආයතනය පස්සේ electric items, softwares, video games, ඇඳුම්, furnitures, ඒ වගේම ආහාර දක්වා මාකට් එක එක්ස්පෑන්ඩ් කරනවා. ඉතින් ඔයාලා දැනටමත් දන්නවා ලෝකයේ ධනවත්ම පුද්ගලයා ජෙෆ් බේසෝස් විසින් තමයි මේ Amazon ආයතනය පටන් ගන්නෙ. මේ වන විට Amazon ආයතනය මිලියන 100කට වඩා අධික ප්‍රොඩක්ට්ස් ලෝකේ පුරාම අලෙවි කරනවා. ඒ වගේම වසරක් තුල Amazon ආයතනය භාණ්ඩ මිලියන 5ක ප්‍රමාණයක් එයාලගේ පාරිභෝගිකයන්ට අලෙවි කරනවා. ඉතින් අපි දන්නවා සාමාන්‍යයෙන් අපි භාණ්ඩයක් අපි මොකක් හරි වෙබ්සයිට් එකක් කරා ඕඩර් කරාම අපිට ඒක ලැබෙන්නේ මොකක් හරි එක්කෝ පෝස්ට් එකෙන් හම්බෙන්නේ නැත්නම් මොකක් හරි courier service එකක් කරා තමයි අපිට හම්බෙන්නේ. මේ වෙන විට Amazon ආයතනය මෙයාලගේ භාණ්ඩ බෙදා හරින්න ඩ්‍රෝන් යානා භාවිත කරනවා කියලා කිව්වොත් ඔයාලා විශ්වාස කරනවද? Amazon Prime Air feature එක amazon.com මගින් මෑත කාලේදී තමයි එයාලගේ කස්ටමර්ස්ලාට හඳුන්වලා දෙන්නේ. ඉතින් කස්ටමර් කෙනෙක් තමන්ගේ භාණ්ඩය ඕඩර් කරන විට Prime Air හරහා භාණ්ඩය විනාඩි කිහිපයක් තුල තමන්ගේ නිවසට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මේ දේ සිදුවන්නේ මේ ඩ්‍රෝන් එකක් මගින් තමයි මේ අදාළ භාණ්ඩය කස්ටමර්ගේ නිවසට ගෙනihin දෙන්නේ. ඉතින් මෙන්න මේ ආකාරයට Amazon ආයතනය විසින් මේ භාණ්ඩය පැක් කරලා මේ ඩ්‍රෝන් එකකට දෙනවා මේ භාණ්ඩය රැගෙන යන්න. ඉතින් මේ ආකාරයට මේ ඩ්‍රෝන් එක මේ භාණ්ඩයත් අරගෙන අදාළ කස්ටමර්ගේ නිවසට යනවා. මේ Amazon ආයතනයේට දිනකට ඕඩර්ස් මිලියන ගණනක් එනවා. එතකොට මේකේ වැඩ කරන අය මේ ගබඩා වලින් බඩු අරන් ඉක්මනට අදාළ කස්ටමර්ට යවන්න රෙඩි කරන්න ඕන. ඉතින් Amazon ආයතනයේ පුළුවන් තරම් උත්සාහ කරනවා ඩිලේ එකක් නැතුව අදාළ කස්ටමර්ට භාණ්ඩය ඩිලිවරි කරන්න. ඉතින් මේ Amazon ආයතනයේ මේ විශාල බරක් තියෙන මේ භාණ්ඩ එහා මෙහා ගෙනියන්න මේ පුංචි කිවා කියන රොබෝලා යූස් කරනවා. ඉතින් මේ වෙන විට මේ ඇමරිකාවේ තියෙන ප්‍රධානම Amazon ආයතනයේ මේ රොබෝලා 3000ක් පමණ භාවිතා කරනවා මේ බඩු එහා මෙහා කිරීම සඳහා. අදාළ වෙලාවට ඊළඟට ෂිප් කරන්න තියෙන බඩු තොගය තෝරගෙන මේ රොබෝලාට අවශ්‍ය ස්ථානයට යන්න හැකියාව තියෙනවා. මේ රොබෝලාට වටයක් කැරකෙන්න ඒ වගේම ඉස්සරහට පිටුපසට ගමන් කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේකේ වැඩ කරන අයට මේ බඩු උස්සගෙන එහා මෙහා යන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ වගේම කිසිම මිනිස් ශ්‍රමයක් අවශ්‍ය වෙන්නේත් නැහැ. මේ බිම තියෙන QR කෝඩ් එක රීඩ් කරලා තමයි මේ රොබෝලා එයාලගේ ගමන් මාර්ගය දැනගන්නේ. ඒ වගේම අවශ්‍ය තැනට මූව් වෙන්නේ. ඉතින් ඔයාලට දැක්කම පේනවා ලස්සනට මේ රොබෝලා එහා මෙහා යනවා මේ බඩු රැක් එක අරගෙන. ඉතින් මිනිස් ශ්‍රමයක් අවශ්‍ය වෙන්නේ නැති හන්දා ඇත්තටම Amazon ආයතනයේට විශාල වාසියක් වෙලා තියෙනවා මේ රොබෝලා භාවිතා කිරීම නිසා. ඇමරිකාවේ පමණක් මේ Amazon fulfillment centers 50ක් පමණ තියෙනවා. ඒ වගේ මේ හැම සෙන්ටර් එකකම මේ කිවා කියන රොබෝලා යූස් කරනවා මේ විශාල බරක් සහිත මේ භාණ්ඩ රැක් එහා මෙහා කිරීම සඳහා. Amazon ආයතනයේ කවුරු හරි කස්ටමර් කෙනෙක් භාණ්ඩයක් ඕඩර් කළාම ඒ භාණ්ඩය ඔහුට යවන්න සුදුසුද නැද්ද? ඒ වගේම භාණ්ඩේ ඩැමේජ් වෙලාද නැත්නම් වැරදි කෙනෙක්ගේ ඩීටේල්ස් ඇඩ් කරලාද කියලා පරීක්ෂාවකට ලක් කරනවා. Amazon ආයතනයේ මේ කවුරු හරි කස්ටමර් කෙනෙක් භාණ්ඩයක් ඕඩර් කළාම ඒ භාණ්ඩේ ෂිප් කරන්න කලින් මේ හැම භාණ්ඩයකම shipping details මෙන්න මේ විදිහට ස්කෑන් කරනවා. ඒ වගේම ෂිප් කරන්න කලින් මෙයාලා මේ බොක්ස් වල තියෙන හැම භාණ්ඩයක්ම ඉන්ඩිවිජුවලි ස්කෑන් කරනවා. මේ හැම භාණ්ඩයකටම තනි ස්කෑනබල් බාකෝඩ් එකක් තියෙනවා. මේ බාකෝඩ් එක ස්කෑන් කරලා තහවුරු කරගන්නවා අදාළ භාණ්ඩය ඩැමේජ් වෙලාද නැද්ද කියලා. මේ හැමදේම වෙරිෆයි කළාට පස්සේ තමයි මේ භාණ්ඩය කස්ටමර් ෂිප් කරන්නේ. ඉතින් ඔයාලට දැන් තේරෙනවා ඇති කොච්චර ෆ්‍රෙන්ඩ්ලි කස්ටමර් සර්විස් එකක් Amazonලා යාළගේ කස්ටමර්ස්ලාට දෙනවද කියලා. ඒ වගේම මිලියන ගණනාවක් භාණ්ඩ තියෙන මේ Amazon ආයතනයේ දැන් මට ඕනි කියන මොකක් හරි මවුස් එකක් මට මිලදී ගන්න ඕන. ඉතින් මෙයාලා කොහොමද මේ මවුස් එක මේ ස්ටෝර් එකේ හොයන්නේ? ඉතින් Amazonලා මේ ස්ටෝර් එකේ තියෙන හැම භාණ්ඩයක්ම තනිව ස්කෑන් කරනවා. එයාලා දන්නවා මේ භාණ්ඩේ හරියටම තියෙන්නේ මෙන්න මේ ස්ථානයේ කියලා. ඊට පස්සේ කස්ටමර්ගෙන් ඕඩර් එක ආපු ගමන් ඉක්මනට පික් කරලා මේ භාණ්ඩය පැක් කරලා ඩිලේ එකකින් තොරව කස්ටමර්ට මෙයාලා ඩිලිවරි කරනවා.
අද කතා කළේ මොකද්ද මේ Amazon ආයතනය කියන්නේ? Amazon ආයතනය විසින් කස්ටමර්ස්ලාට ලබා දෙන සේවාවන් මොනවද වගේ දේවල් තමයි අද කතා කළේ. ඉතින් ඔයාලත් මේ ගැන දේවල් දන්නවා ඇති. අනිවාර්යෙන් පල්ලෙහාන් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. අනිවාර්යෙන් අලුත් කතා YouTube channel එක subscribe කරන්න. මේ වගේ වීඩියෝ මම ගොඩක් ඉස්සරහට අරන් එනවා. ආයෙත් මේ වගේ දැනුමට අලුත් දෙයක් අරගෙන අලුත්ම වීඩියෝ එකකින් ආයෙත් හම්බ වෙමු.